ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම අදත් ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් පෙන්නන්න හදන්නේ කල් තියාගන්න පුළුවන් රසමස අලපැදුමක් හදාගන්න විදිහ. හරිම ලේසියෙන් ඉක්මනින් මේ අලපැදුම හදාගන්න පුළුවන්. මම දැන් ඔයාලට පෙන්නන්නම් මේ අලපැදුම හදන්න මම මොනවද ගත්තේ කියලා. මම මෙතන අරගෙන තියෙනවා පීසුණු කරගත් අලගෙඩි 4ක්, සාමාන්‍ය ප්‍රමාණය ලුණු ගෙඩිය, සුදු ලුණු බික් 3ක් විතර, කරපිංචා, ඒ වගේම වේලිච්ච මිරිස් කලල් 4ක් විතර පොඩියට කඩාගෙන මේ තියෙන්නේ පීසුණු කරගත්ත සෝදලා කෝනිසු ග්‍රෑම් 50ක්, ඒ වගේම කෑලි මිරිස් මේසැඳි 2ක් අපිට ඕන වෙනවා. මුලින්ම අල ටික අපි මේ විදිහට හීනියට කපා ගන්න ඕනේ. අල ටික ගොඩක්ම හීනියට කැපුණාම තමයි මේ අලපැදුම ගොඩක් රසවත් වෙන්නේ. ඔයාලට කැමති නම් මේක ග්‍රේට් කරගන්නත් පුළුවන්. මේ විදිහට හීනියට සේරම අල ටික කපා ගන්න. දැන් මම මේ සේරම අල ටික කපාගෙන අවසන්. ඊළඟට අපි මේක ඇල් වතුරකින් සෝද ගන්න ඕනේ. මේක අපි දෙපාරක් ඇල් වතුරකින් සෝද ගන්න ඕනේ. මම මේ පළවෙනි සැරේ සෝද ගන්නවා. දැන් ඒක තෙත බේරලා තව ඇල් වතුර එකක් දාලා මේ අල පෙති ටික හොඳට සෝද ගන්නවා. දැන් තෙත මිරිග ගත්ත මේ අල ටිකට අපි ලුණු කුරු ටිකක් ඉහලා ඒ ලුණු ටික හොඳට අත ගාලා තියා ගන්නවා. ඒ අතරතුරේ මේ අල ටික බැද ගන්න තෙල් රත් කර ගන්න ඕනේ. ලුණු අත ගාලා තියෙන හින්දා අල ටිකට වතුර උනනවා. තෙල් එකට එකතු කර ගන්න කලින් අල ටික හොඳින් මිරිකලා තෙත ඉවත් කරලා තෙල් එකට එකතු කර ගන්න. ඔයාලා අල ග්‍රේට් කරලා ගන්නවා නම් අල ටික බදිනකොට අල ටික එකට ඇලෙන්න බලනවා. එකට ඇලෙන්නේ නැති වෙන්න හොඳට හැන්දක් ආදාර කරගෙන අල ටික වෙන්ගන්න බැද ගන්න. අල ටික මේ වගේ හොඳට ක්‍රිස්පි ගතියට ගෝල්ඩන් බ්‍රවුන් කලර් එකක් වෙන්න බැද ගන්න ඕනේ. දැන් මම මේ අල ටික ලිපෙන් බා ගන්නවා. ඊළඟට ඒ තෙලේම අපි කෝනිසු ටික හොඳට බැද ගන්න ඕනේ. කෝනිසු ටික අල ටික වගේම හොඳ ක්‍රිස්පි ගතියට දැනෙනකන් බැද ගන්න ඕනේ. චුට්ටක් බැදලුණට පස්සේ චුට්ටක් ඇඟිල්ලට අරගෙන බලන්න ඔයාලා ක්‍රිස්පි ගතියට අහු වෙනවද කියලා. එහෙම වෙනවා නම් ඔයාලා කෝනිසු ටික ලිපෙන් බා ගන්න. දැන් අපි අලපැදුම සූදානම් කරගන්න හදන්නේ. මුලින්ම සුදු ලුණු ටික තෙල්ට එකතු කරගන්නවා. සුදු ලුණු එකතු කරද්දී මේ විදිහට හීනියට පෙති කපාගෙන තමයි එකතු කරන්නේ. තලන්නේ නැහැ. ඊළඟට මම මේකට කපාගත්ත ලුණු ගෙඩි එකතු කරගන්නවා. ඒ වගේම කරපිංචා ටිකත් මේකට එකතු කරලා හොඳට ටෙම්පරාදු කරගන්නවා. අපි මේ අලපැදුම කල් තියාගන්න හදන නිසා මේ ටික හොඳට ටෙම්පරාදු කරගන්න ඕනේ. ලුණු සුදු ලුණු කරපිංචා ටික හොඳට පැදුනට පස්සේ මම ඒකට කෑලි මිරිස් ටිකයි වේලිච්ච මිරිස් කලල් කඩාගත්ත ටිකයි එකතු කරලා ඒ ටිකත් බැද ගන්නවා. මම මුලින්ම වේලිච්ච මිරිස් කලල් ටික එකතු කරගත්තේ නැත්තේ බැදිලා වැඩි වුණොත් කළු පාට වෙලා තිතරහක් වෙන්න බලනවා. ඒක හින්දා මේ වෙලාවදී තමයි වේලිච්ච මිරිස් කලල් කඩාගත්ත ටික එකතු කරගන්නේ.
දැන් මේ වෙලාවේදී මේකට රසායන ලුණු ටිකකුයි කහ කුඩු සල්පයකුයි එකතු කරලා මේ ටික හොඳට තෙම්පරාදු කරගන්න ඕනේ. මේ තෙම්පරාදුවට අපි තෙල් බොහොම අඩුවෙන් තමයි එකතු කරගන්නේ. දැන් මේ වෙලාවේදී අපි බැදගත් කූනිස් ටික එකතු කරගන්නවා. කූනිස් ටිකත් හොඳට තෙම්පරාදු වුණාට පස්සේ අපි මේකට කලින් බැදලා තියාගත්ත අල ටිකත් එකතු කරගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති අල ටික හොඳට ක්‍රිස්පි ගතියට තියෙනවා. දැන් අල ටිකත් මේකට එකතු කරලා හොඳට තෙම්පරාදු කරගන්නවා. මේ වෙලාවේදී ලුණු රස බලලා ලුණු අඩු නම් ලුණු එකතු කරගන්න පුළුවන් ඔයාලට. දැන් අපි අල බැදුම සූදානම් කරලා ඉවරයි. ගොඩක් තෙල් ගතියකුත් නැහැ අපේ අල බැදුමේ. මේක ඔයාලට කල් තියාගෙන රස බලන්න පුළුවන්. අමුත්තන් ගෙදරට එන වෙලාවක අමුත්තන්ට සංග්‍රහ කරන්න මේ අල බැදුම කියාපු රෙසිපි එක. ආරාධනා කරනවා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. රෙසිපි එක try කරලා බලලා ඔයාලගේ අදහස් කමෙන්ට් එකකින් තියන්න. මේ වීඩියෝ එකට ඔයාලට වැදගත් වුණා නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.